ආ මේ. ඇයි මොකෝ මෙතන ඉන්නේ? ආ? කවුද? පායනක? ආ? එහා පැත්තේ. මේ මොනවාද? රෙද්දක්. මගෙන් මොකද්ද ඕන උදව්ව? මට හිතෙනවා ඔයාට උදව්වක් කරන්න ඕනි කියලා. කෑම එහෙම කාලාද? කෑවේ නෑ. වයස කීයද? 61ක්ද 72ක් තියෙනවා. ආ. දරුවෝ නැද්ද? ඉන්නේ පුතාලා දෙන්නෙක්. එයාලා මොනවද කරන්නේ? ඒකවල මේ කඩයක් දාගෙන ඉන්නවා ගම්පහ. ගම්පහ. ඉලෙක්ට්‍රික් බඩු කඩයක්. ඉලෙක්ට්‍රික් බඩු. ඉතින් ඔයා පාරේ ඉන්නේ? හොඳ වුණාම. වැටුණා ගහක වැටුණා. ඒ කොහෙද? මේ වැටුණා ආබාධයක් වුණේ. ඔව්. දැන් ඉඳගෙන ඇවිල්ලා. ඔව්. මාවන මගේ මොකක් හරි උදව්වක් ඕනේද? ඉතින් ඔයා රෑට ඉන්නේ කොහෙද? කොතනද? මෙතන නිදාගන්න. මේක මේ පොඩි මැස්සක් වගේ. ආ හා. දෙයක් දෙන්නකෝ. ආ. හරි මාත් ඔයාට උදව්වක් කරන්නද? තේ එකක් එහෙම බිව්වද? ඒ ආපහු නෑ මේ කඩේට කොහොමද? මේ මට මේ පොඩි ඇඳක් ඇඳක් ගන්නයි. අර ටැරට් එකක් දෙකක් වගේ මේ වෙලාවේ තියාගන්න. ආ. මට දැන් නම් ඒක කොල දෙන්න අමාරුයි. හරි. මං හෙට හරි ගෙනත් දෙන්නම්. හරි. ඔයා මේ මේක තියාගන්න. ආ. ආ. මේ තියාගන්න. සතුටුයිද? සතුටුයිද? සතුටුයි හම්බුනාමයි. ඔව්. හරි. එහෙනම් ඔයා හදවතට මොනවා හරි කරගන්න බෙඩ් ෂීට් එකක් එහෙම අරගෙන කොට්ටයක් එහෙම අරගෙන රෑට හොඳට සොයන්න. ඒවා තියෙනවා. ඒවා තියෙනවද? කොට්ට තියෙනවා අර ටිකක්. දිගට පොරවන්න එකක්. හරි එහෙනම් ඔයාට මොකක් හරි උවමනා දෙයකට ගන්න තාත්තේ. හරි? පුතාලා එක්කන් ඒ ඇවිල්ලා දැන්. අනිවාර්යයෙන්ම එක්කන් එයි. ඔව් මේ මං කියන එන්න කියලා වෙලාවක මේ නිකමට ඇවිල්ලා යන්න එන්නේ නෑ මං බලන්. අනිවාර්යෙන් පුතාලා එයි. ඔව් ඔව්. ආ පුතාලා ඔයා හැදුවනේ අනිවාර්යෙන් එයි. අපි එහෙනම් යන්න තාත්තේ. හරි. රාත්‍රියක් වේවා. ආ ඔබ රාත්‍රියක් වේවා. හරි හරි හරි. මේ මම රඹුකන. රඹුකන. හරි. හරි. එහෙනම් අපි යනවා පාත් දාන්නකෝ. එහෙනම් අපි යනවා. ආ. අපි යනවා. මං දැකලා ආයි මං යන ගමන්. හරි. යනවා. බොන්න පොවන්නද? ආ බෑ බෑ. ආ? මේ ඔයා කොහොමද මෙතෙන්ට ආවේ? ඇයි? කොහොමද තාත්තා ආවේ මෙතෙන්ට? ආ? ගෙවල් කොහෙද? ආ? නාවල. කවද්ද මේ කැලණි පන්සල ගාවට ආවේ? මොකද? ඔව්. හැමදාම මේ ගාවනේ. ආ? අලින පන්සලේ ඉන්නේ. අලින පන්සලේ. අලින පන්සලේ. ඔව් ආ එහෙමද? නම මොකද්ද? ජයන්ත අශෝක. ආ? ජයන්ත අශෝක. ජයන්ත අශෝක. ළමයි ඉන්නවද? ළමයි ඉන්නේ නෑ. ආ? බැඳලා නෑ. නෑදෑයෝ. නෑදෑයෝ ඉන්නවා. මල්ලි ඔව් මල්ලිලා කොහෙද ඉන්නේ? මල්ලා නාවලේ නෑ මල්ලි. නාවල. අක්කා ඉන්නවා තාත්තා ඉන්නවා. ඔව් මේ තාත්තා මේ කැලණි පන්සල ගාවට ඇවිල්ලා තිනවා. නෑ, ඊයේ තමයි ආ? නෑ උගලන් නෑ එන්නේ බෑ. ඊයේ තමයිලු ගෙනල්ලා දාලා තියෙන්නේ කවුරු හරි. මේ තාත්තා අඳුරු කෙනෙක් ඉන්නවා නම් බලන්න ගෙදර නෑදෑයෝ කට්ටිය ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න මේ තාත්තට. ඇවිදින්න බෑ මම ගොඩක් වෙලා බලන් හිටියා. නෑ නෑ නඩේ ඔයා. මේ නඩේ දෙන්න බෑ. ඇවිදින්න බෑ. බීම එකක් බොමුද තාත්තේ? ඈ? එහෙනම් අපි යනවා. බුදු සරණයි. හරි. බුදු සරණයි ඈ. ඉතින් බලන්න කවුද අඳුරන කට්ටිය කවුද ඉන්නේ කියලා. අපි යනවා ඈ. දැන් වයස කීයද? 74. හරි හරි. අපි යනවා එහෙනම් ආ. හරි.